සාදරයෙන් පිළිගන්නවා හාට් TV YouTube නාලිකාවට ඔබ හාට් TV තුලින් අද ඔබට කියා දෙන්නේ අපි කවුරුත් කන්න කැමති මාළු ඇඹුල් තියල් වෙනදට වඩා රසවත් විදිහට වෙනදට වඩා වැඩි කාලයක් තියාගන්න පුළුවන් වෙනස් සහ අලුත් රෙසිපි එකක්. ඉතින් තාමත් ඔයා අපේ හාට් TV YouTube නාලිකාව subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරන්න කියලාත් මතක් කරනවා. ඒ වගේම මේ ළඟින් තියෙන bell icon එක click කරන්න කියලාත් මතක් කරනවා. අපි එහෙනම් මේ වෙනස් කල් තියාගන්න පුළුවන් අලුත් ඇඹුල් තියල් ක්‍රමය හදලා බලමු. මෙතනදී කපාගත්ත තලපත් මාළු කෑලි 24ක් කරගත්තා. ඊළඟට ගම්මිරිස් කුඩු තේ හැඳි 3ක්, ලුණු කුඩු තේ හැඳි 2ක් එකතු කරගෙන හොඳට කවලම් කරලා පැය භාගයක් විතර තලපත් මාළු ටික තියෙන්න දෙන්න. මෙන්න මේ විදිහට පැය භාගයක් තියාගත්ත තලපත් මාළු කෑලි ටික ඊළඟට තෙලේ බදින්න ඕන. හොඳට රන්වන් පැහැයට එන තෙක් බෙද ගන්න. දැන් මාළු ටික හොඳට බැදිලා තියෙන්නේ. මෙන්න මේ ගානට හොඳට බැදුනට පස්සේ තෙල් බේරලා කඩදාසියකට එකතු කරගන්න. එතකොට තව තෙල් තියෙනම් ඒ ටිකත් බේරෙනවා. මේ විදිහට මාළු ටික ඔක්කොම බෙද ගන්න. ඊළඟට මෙන්න මේ වගේ අපි බෙදගත්ත මාළු ටික හොඳට තුනී කරලා මේ මාළු ටික හොඳට නිවා ගන්න. මාළු හොඳින් නිවුනට පසුව තමයි අපි නැවතත් ඇඹුල් තියල් එක හදන්න පටන් ගන්නෙ. මාළු දැන් හොඳින් නිවිලා තියෙන්නේ. ඊළඟට ගම්මිරිස් කුඩු තේ හැඳි 4ක් එකතු කරගන්න. මිරිස් කුඩු තේ හැඳි 2ක් එකතු කරගන්න. අඹරගත්ත ගොරක මේස හැඳි 2ක් එකතු කරගන්න. ගොරක වැඩිය කන්න නැති කෙනෙක් නම් ගොරක මේස හැන්දක් එකතු කරගත්තත් ගැටලුවක් නැහැ. ලුණු මේස හැඳි 2ක් එකතු කරගන්න. ලුණු රසය අනුව එකතු කරගන්න පුළුවන්. දැන් මේ ටික මේ විදිහට හොඳට මිශ්‍ර කරගන්න. ඊළඟට වතුර ටික ටික එකතු කරගන්න ගම හොඳට කවලම් කරන්න. මේ වගේ තෙතට හදාගන්න. මේ මිශ්‍රණය මේ වගේ බොර ගතියට හදාගත්තට පස්සේ කරපිංචා කොළ ටිකක් එකතු කරගන්න. වතුර මධ්‍යන් තව ටිකක් වතුර එකතු කරගන්න පුළුවන්. දැන් නැවතත් ටිකක් මේ විදිහට කවලම් කරන්න. වතුර මධ්‍යන් තව ටිකක් වතුර එකතු කරගන්න පුළුවන්. ඊළඟට මේ සම්පූර්ණ කෑලි ටික මෙන්න මේ වගේ දවට ගන්න. අපි කලින් බැදගත්ත මාළු කෑලි ටිකේ වටේට ගොරකා ගම්මිරිස් ඒ මිශ්‍රණය ආලේප කරගන්නවට තමයි දවටනවා කියලා කියන්නේ. මෙන්න මේ විදිහට දවට ගන්න මාළු කෑලි ටික මේ විදිහට අතුර ගන්න. ඉතුරු වෙලා තියෙන ගොරක ගම්මිරිස් මිශ්‍රණයත් නැවතත් වතුර ටිකක් එකතු කරගෙන මේ විදිහට අතෙන් දිය කරලා නැවතත් අපි තුනී කරගත්ත මාළු හට්ටියට එකතු කරගන්න. මාළු ඇඹුල් තියල් වල බොර වැඩියෙන් අවශ්‍යයි නම් වතුර ටිකක් වැඩියෙන් එකතු කරගත්තට ගැටලුවක් වෙන්නේ නැහැ. වියලි ගතියට අවශ්‍යයි නම් වතුර වැඩියෙන් එකතු කරගන්න එපා. අද මේ රෙසිපි එකේදී බොර ටිකක් ඉතුරු වෙන විදිහට තමයි හදන්නේ. ඒ නිසා වතුර මෙන්න මේ ගානට එකතු කරගන්නේ. ඊළඟට මේ මාළු ටික ගින්දර අඩු කරලා හොඳට හිඳෙන තෙක් පියනකින් වහලා මේ විදිහට තියාගන්න. මතක තියාගන්න ගින්දර අඩු කරගන්න නැත්නම් හට්ටිය කර වෙන්න පුළුවන්. බලන්න දැන් ගානට තැම්බිලා තියෙන්නේ. දැන් මම ලිප නිවා ගන්නවා. ලිප නිවාගෙන මාළු ටික හොඳින් නිවෙන්න දෙන්න. ගොඩක්ම වියලියට ගන්න අවශ්‍යයි නම් තව ටිකක් වෙලා තියාගත්තට ගැටලුවක් වෙන්නේ නැහැ. මේ ගානට ලිපෙන් බෑවහම වතුර වාෂ්ප වෙලා ගානට වියලි ගතියට එනවා.
දැන් ඇඹුල් තියල් එක හොඳින් නිවිලා තියෙන්නේ. බලන්න හොඳට වියලි ගතියට බොර ටිකක් ඉතුරු වෙන විදිහට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයත් මේ විදිහට ඇඹුල් තියලා හදලා බලන්න. හදලා මොනවා හරි ගැටලුවක් තියෙනම් අපිට කමෙන්ට් කරන්න. අපි ඉක්මනටම උත්තර දෙන්නම්. ඉදිරියේදී මේ වගේ වෙනස් විදිහට ඇඹුල් තියල් හදන රෙසිපි ගණනාවක් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා අපි. මේ වීඩියෝ එක හොඳ නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න කියලාත් මතක් කරනවා. Heart TV YouTube නාලිකාව subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලාත් මතක් කරනවා. අපේ Facebook page එක, TikTok page එක, Instagram page එක follow කරන්න කියලාත් මතක් කරනවා. ඒ වගේම like කරන්න, share කරන්න කියලාත් මතක් කරනවා. මේ වගේ වෙනස් අලුත් ජීවිතේට අත්දැකීමක් ගන්න පුළුවන් රසවත් වීඩියෝ එකකින් නැවතත් හමුවෙමු. ස්තුතියි.